අනේ මහත්තයෝ අද නම් හරිම මහන්සි. එහෙනම් අපි දවල්ට ඔන්ලයින් ඕඩර් එකක් දාමුද? එහෙනම් අපි සුමුදු අක්කගෙන් ඕඩර් කරමු. එයාගේ කෑම රසයි. බලමු අද මොනවද කන්න තියෙන්නේ කියලා. හානේ. අද පොළොස් තියෙනවා. ඔය පොළොස් කන්න ආසයි නේද? ඕඩර් එකක් දාමු. තමන්ගේම මුළුතැන්ගේ ආදරයෙන් සහ පිරිසිදුවට රසපදම ගලපෙන ඒ අට්ගුණෙන් ලොකු ගමනක් යන්නේ හීන දකින ඔබට අපෙන් අතහිතක්. ඔබ නිවසේ ඉඳන් හදන ඒ ගුණවත් කෑම වේලට දැන් ඔබේ ගමේ විතරක් නෙවෙයි ගමට අලුතෙන් එන අමුත්තන් අතරත් ජනප්‍රිය වෙන්න අවස්ථාව ලැබිලා තියෙනවා. වෙහෙස් මහන්සියෙන් ඔබ හදන කෑම වර්ගවල විස්තර අපේ ඔන්ලයින් මෙනු එකට ඇතුළත් කරන්න. ඇනවුම් සොයාගෙන යන්න ඕනේ නැහැ. ඇනවුම් ඔබ සොයාගෙන එන දවස අදයි. එන්න ඔබේ ව්‍යාපාරික හීනයට තාක්ෂණයේ හයිය දෙන්න අපි සූදානම්. අදම අපේ පවුලේ සාමාජිකයෙක් වෙන්න.